Lanka YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ගියවර අපි ඔයගලන්ට පෙන්නුවා passport arc welding එකකින් 60 එකක් කරන්නේ කොහොමද කියලා. අද අපි ඔයගලන්ට පෙන්වන්න යන්නේ shielded metal arc welding වලින් 60 welding එකක් හරියට කරගන්නේ කොහොමද කියලා. ඒ සඳහා අද පැමිණෙනවා අපේ ලයිනර් මහත්තයා. අද ළමයින්ට පෙන්වන්න හදන්නේ මම මේ 60 10 කූරෙන් manual metal arc pipe එක. ඒ කියන්නේ 6D joint එකක් ගන්න විදිය root pass එක. root pass එකට use කරනවා 60 10 70යි 16 60යි 13 මේ වගේ කූරු ගොඩක් use කරනවා නමුත් ලෝකේ ප්‍රසිද්ධියටපත් වෙලා තියෙනවා මේ 60යි 10 තියෙන 60යි 10 කියන කූර. මේ කූර ගැන පොඩි හැඳින්වීමක් කරලා දෙනවා නම් හුඟක් අය දන්නේ නැති ඇති මේ හේතුව මොකක්ද කියලා. spray type welding වෙන කූරක්. deep penetrate කියන්නේ ඇතුළට විනිවිද යන කූරක් 60යි 10. ඊට පස්සේ මේ 60යි 13 කියලා කියනවා මේක rutile type. හුඟක් දෙනෙක් කියනවා මේක 60යි 13 මේක 60යි 10 මේක 70යි 18 කියලා. නමුත් මේකේ තියෙනවා යම්කිසි න්‍යායක් කූරු වල. ඒක තමයි මම ඔය ළමයින්ට මතක් කරලා දෙන්නේ. 60යි 10 කියන එක deep penetrate කියලා තමයි හඳුන්වන්නේ. ඒ කියන්නේ විනිවිද යනවා. ඒකෙන්ද තමයි මේක වැඩියම use කරන්නේ අපි root pass එකට. ඊට පස්සේ 60යි 13 නුත් කරනවා. 60යි 13න් හුඟක් වෙලාවට quality job වලට ගන්න නැහැ. සාමාන්‍ය normal joint එකක් pipe එකක් හරි plate එකක් හරි මොනවා හරි පහන් වෙච්චාම හුඟක් දෙනෙක් දැන් use කරනවා 60යි 13. ඊට පස්සේ 70යි 16 කියලා use කරනවා. ඒක low temperature ගණයට අයත් කූරක්. 70යි 16 ඒක E 70යි 16 L කියලා ගන්නවා. එතකොට low temperature. ඒක use කරනවා හුඟක් වෙලාවට pipeline වලට. ඒ pipeline වලට කියන්නේ gas pipeline වලට. gas හුඟක් වෙලාවට cool වෙනවා. දවල් වෙලාවට රත් වෙනකොට ප්‍රසාරණය වෙනවා. ඒකට වරුතු දෙන්න 60යි 16 70යි 16 කියන කූර use කරනවා. ඉතින් අපි දැන් අද මම පෙන්වන්නේ මේ deep penetrate කූර 60යි 10න් අපි කොහොමද root එකක් පාස්සන්නේ කියලා. ඉතින් ඒක බලාගෙන ඉන්න. එතකොට තේරුම් ගන්න පුළුවන් මේ කූරේ තියෙන වෙනස මොකක්ද කියලා. අද use කරන්නේ ඒ කියන්නේ පාවිච්චි කරන්නේ මේ Riland කියන arc welding machine එක. ඒකෙන් මම ඉස්සෙල්ලා වීඩියෝ එකකදී කිව්වා Riland MIG machine එක ගැන. මම අද කියනවා Riland arc machine එක ගැන. මේක DC වර්ගයට අයිති machine එකක්. 6010 පානකොට සාමාන්‍ය smooth welding එකක් වෙන්න ඕනේ. මේ Sentab Trading Private Limited එකෙන් මේකත් ගෙන්නන්නේ. මම හිතනවා මේකත් ලංකාවේ බොහෝ තැන්වල use කරනවා. මම සේවය කරන ආයතනෙත් තියෙනවා මේ වගේ එක machine එකක්. අපි එකෙන් තමයි 6010 කූරට එතකොට 6013 17 16 කරන කියන කූරට පාවිච්චි කරන්නේ. ඒකින්ද මට මේ machine එක ගැන හඳුන්වා දෙනවා නම් 100%ක්ම මේකේ වෙල්ඩින් සාර්ථකයි කියලා මට සාතික වෙන්න පුළුවන්. root එක එන්නේ දැන්. ඔව්. ඒ කියන්නේ යටට පොඩ්ඩක් වැඩි. උඩ පැත්තට අඩුයි. මොකද යට පැත්ත ටක් ගාලා පිච්චෙනවා. ඒ පිච්චෙන එක කවර් කරගන්න තමයි අපි රවුන්ඩ් කරගන්නේ. උඩ පැත්ත පිච්චෙනවා අඩුයි. ඒකින්ද යට පැත්තෙන් උස්සලා ගන්නවා මෙහාට. ඒ මෙටල් එක අදිනවා අපි උඩ. ඒ කියන්නේ මේ පොඩි නිකන් half round එක. විතර. ඕවල් ෂේප් එක. ඔව් ඕවල් ෂේප් එක.
එහෙම ගහන්නේ ඇයි? මේ පැත්තෙන් එන එක සමාන්තර කරගන්න. දැන් අපි රූට් එක ගහන විදිය පෙන්නුවා. ඊට පස්සේ අපි මේ කැපින් පාස් එක. ඒ කියන්නේ මේකට කියනවා කවර් පාස් කියලා. මේ අවසාන රන් එක. මේකේ මේ රේන්ෆෝස්මන්ට් එක ගන්න ගහන රන් එක මේ ගහලා තියෙනවා. මේ රන් එක ගහපුවාම මේක අන්තක 45ට තිබුණාට මේ ගහලා තියෙන කැපින් එක මෙන්න මේ විදිහට කෙලින් එන්න ඕනේ. ඒකට මම ඉස්සෙල්ලා ටීවී මේ වීඩියෝ එක පෙන්නලා ඇති. කැපින් එක ගන්න ඕනේ කොහොමද ටෙක්නික් එක කොහොමද කූර ගෙනියන්න ඕනේ කියලා. ඒ විදිහටමයි මේකත් ෆ්ලක්ස් කෝර් ගහනකොට මම පෙන්නුවා කොහොමද යන්න ඕනේ කියලා. ඒ විදිහට තියෙනවා. මේ තමයි 6G root එක 6010 පිලින් කැපින් 17 18 low hydrogen. අද ඕගොල්ලෝ 6G වෙල්ඩින් එකක් ආක් වෙල්ඩින් වලින් හරියට කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්නවා. ඊළඟ දවසේ ටික් වෙල්ඩින් භාවිතා කරලා 6G වෙල්ඩින් එකක් හරියට කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්නවා. එතකන් ඔබට සුබ දවසක්.